श्रद्धा संपन्न कुशल वर्ग योग हुई और 2010 जनवरी मासे 10 दर्शन संबंधी ಅದು ಯಾವುದೇ ಪಾಲನೆ ಕಾರ್ಯಾವಳಿ ಸಹ ಅವಸ್ಥಾವಳ ಪಾಲ್ಗೊಳ್ಳುತ್ತಾರೆ ನಿವಾಸವಿದ್ಯಾರ್ಥಿ ಕಾಲೇಜಿನಲ್ಲಿ ವ್ಯವಸ್ಥೆ ಅನುಶಾಸನ ಮಾಡುವ ज्येष्ठ योगावती उपदेशन आहे दिनात्मूल्य में कार्य अपेक्षा संबंधी देवन सत्यांत्य संबंधी धर्मांतरण मतेना से करता देवदिने अपेक्षा विभावी जीवन विभावी जीवन साक्षात्कार मे मोती जीवन अत्यंत शांति अत्युनिकट विरोधाला इंधननु अत्युनिक नडना अत्युनिक विरोधाल मार्गी अण्णंतुಗಳಿಲ್ಲ इसला यात्रिमे ದೊಡ್ಡ ಪಟ್ಟುಗಳನ್ನ ಆತನಿಗೆ ಉತ್ಸಾಹಗಳನ್ನ ಈ ಸುಮಾರಿನ ಹಠಾತ್ನಲ್ಲಿ ಇವೆರಡು ಸಭಾಗಳು ಸಮಾವೇಶ ನಾಕಾಮ ಮೂಲಿಕ ಮಾಡ್ತೀನಿ ನನ್ನ ದುರ್ಗತಿಗೆ ಸಾಧ್ಯತೆ ಬರುತ್ತಿದೆ इंसान एक दिन के दावत के में एक पर्याय योजना व्याख्या की लेकर निकलना विज्ञान मानसिक में सुधा मुनि को देखिए मेरे मदीना हटक प्रमाण किया देशना करो मैं संतोष के गुरु में सुधा और हटक करके नस्लों इन हटक और हटक पूरे विज्ञान मानसिक देशना करो उसबाने विज्ञान से विज्ञान कलिमा बुद्धिनो तीनो समालाग्नि के उदय पटनायन अवसर विवरण मटला इन अवस्था दिया ये हमारी क्रियावली समस्त दार्शन्य लक्षण्य देखगाती अवबोध करगली ये हमारी विज्ञान से अवबोध करना हो मेरे के उसकी पालना करना हो पानी के निशाले जिस पर दाम दिए दुनिया की वो पालना करने जो कि धर्मता रहती है ये धर्मता तुम्हारे जिस पर दाम दिए गए एक नतीजे आप समय दूर है लोग नए के लिए उद्योग पर का नए के लिए और उद्योग पर कार्य करते हैं ये अवस्था में उद्योग पर कार्य सुदूर किन्या के लिए नीति नफी होती है मौलिक निकल की शिक्षा के लिए अदारण समान विरोधी समाज मूल कार्य अवस्था आएगी समाज हमारे आए अलोन पर्याय के लिए एक लोग कुछ होता है मतलब अन्य तो समाज शिक्षा तन्वय चयन प्रमोद
බුදුරේ ලෝකේ ඉන්නවා කියන එකයි. එහෙනම් මට බුදුන් පුළුවන් කියන එක ඇත්තයි. ඒකම මාර්ගයේ නා දැන් කියලා සුදානම් වෙනවා. බැරි පිළිතුරුයි හම්බුනේ. හම්බුනේ මට නම් ඒක සාමුදුනේ නැහැ. ඒක තමයි සාක්ෂි පිළිතුරු. ඒක තමයි සත්‍ය දෙන්නේ. ඒක තමයි ඉස්පල්ලා. අනේ සල්ලායි පිළිතුරු දෙන්නේ. ඒවල අවදීනව අවගමනයේදී යමමෙනි කර්මා සම්පූර්ණ මහන්සියලා විනාමක ලෝකේ පාලනාව අනන්ත සුදුකයන් මහන්සියලා මේ ලෝකේ දේශනා කරව එකම ධර්මතාවයක් තියෙනවා. ඒ ධර්මතාවයවත් ඒ මාර්ගයේ තමයි මේ පිළිතුරු දැසෙන්නේ. ඒක නම් අපි ඉදිරියට ඒ සතර සතිපට්ඨානෙ. ඒ සතර සතිපට්ඨානෙ ඉදිරියට අපි සිදුවන්නේ මොකද? ඒ බුදුගාමී ආවා වූ මාර්ගය නැවතම පරීක්ෂා කරලා බලලා සත්‍යයේ සිටි කුසල ආහාරයක් නැතුව අදවසින් වත්තේ ගාන නැතුව මුණට ගාන නැතුව හදලට ගාන නැතුව නිරන්තරයෙන් දිගින් දින 7ක් මුළුමනින්ම කිසියක් නැති ඉඳලා දින 7කට සැරයක් වුණා ජලයේ වුණා පානය කළා නැවතවරක් සාත් ක්‍රියාවලින් තවත් දිනකට පිළිවිලා පුරවි දින 49ක් පිළිවිලා මේ බුදුහාමුදුරුවෝ බුදුනාට පස්සේ මේ බුද්ධත්වයේ බුදු වෙලා හැබැයි තම බුද්ධත්වයේ ලෝකේ ප්‍රකාශ කරන සම්සුදාන නැහැ. ඒකයි බුදු කියලා කියන්නේ. නමුත් දන්නවා ගැටයයි ප්‍රතිඋත්තර කාර්ය කියයි දුවන්නේ නැහැ. ඔයාලා ඒක කාර්ය කියන්නේ දුවන්නේ නැහැ. බලන නැවත බලන පරීක්ෂා කළා. එකක් නෙමෙයි දෙකක් නෙමෙයි. මට මොකද බුදු විදියට බලනවා. එකේ යෝ විදේ ඒක වෙනස් කරන්නේ නැතුව මේ බුදුරේ පිළිෙන දුක වෙනවා. මම අවබෝධ කරගන්නේ මොකක්ද? ඔතන දුක සත්‍යදී. එහෙම අවබෝධ කරගන්න බුදුරේ කියලා බලනවා. මට කලින් පාඩේ බුදුරේ මොකක්ද අවබෝධ කරගන්නේ? මේක වෙනසක් තියෙනවා. මේ බුදුහාමුදුරුවෝ සකාශේ බුදුහාමුදුරුවෝ මොනවද අවබෝධ කරගන්නේ? මේ කවුරුන් බුදුහාමුදුරුවෝ පරීක්ෂා කරනවා. අන්නේ કોઈ තේරෙන වෙනසක් නැහැ. මට අවබෝධ වෙලා තියෙන සිතනවා. හැබැයි ඡායකවත් වෙන්නේ නැහැ. තවත් බලනවා. ඊටයක බුදුහාමුදුරුවෝ මොනවද? කොනාක බුදුහාමුදුරුවෝ මොනවද? අන්නේ තවදවසක් කියන්නේ ඉතිරි පිළිගන්න. කොයිදී දවසක් ගිහලා බින්දුන් දවසක් යාමට යනවා. නැවතවරක් තව ටිකක් විලාය තව ඉතිරි උටවාදී. ඔන්න විදිහේ ඉරියව් හතක තමන් කිව්ව බුදු හදේ කොහොමද මේක අවබෝධ කරගන්නේ බලලා එක ඉරියව් කීදලා කළා ඉරියව් නැති නිසා මේක වෙනස් වෙන්නේ නැතුවට එකම දේ තුන ඉරියව් බලලා නැවත ඉරියව් වෙනස් කළා ආයෙත් බලන්න. ඉතින් දැනවත් වෙන්නේ ඉරියව් දෙකක් විතරයි තුනක් විතරයි හතරක් විතරයි පහක් විතරයි හයක් විතරයි අත්ති ඉරියව් ගන්න. අනේ ඉරියව් හතර බලන බුදු හදේ පරීක්ෂා කරනවා. දවස් 40ක් ඉවරනවා. දැන් තමයි ඡායනපත් වෙනවා. තවත් නම් බලන්න දෙයක් තිබුණේ නැහැ. මොනේ කියවල මේකයි තිබ්බා. ඒකයි අවබෝධ කරගන්නේ. මම අවබෝධ කරගත්තේ. මට කලින් ඉන්න බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තේ. මට කලින් අත්විඳින්න බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තේ. ඒකයි. එහෙනම් ලෝකේ පාලනාව පළවෙනි බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තේ. මෙච්චරයි කියන තැනට මේ බුදුහාමුදුරුවෝ තමයි අවබෝධය කුණගත කරන්නේ. එහෙනම් මේ පිළිතුරු මේ සංසාරයේ ඉතර වෙනවා නම් පිළිතුරු මොන්නේ කාර්ය කරන්නේ සත්‍යය කරන්නේ නම් සත්‍යය වල වැඩි වෙනස් වුණා වෙනස් එකේ ජීවිතය බලන්නේ දෙවියන් බලන්නේ එක වෙලාවක බලන්නේ කතාව බලන්නේ බලන්නේ කියනම කරන බලන්නේ අනේකයි කායන වස්නාව කියන්නේ ඒකයි වේදනාවක් වස්නාව කියන්නේ ඒකයි සිතන වස්නාව කියන්නේ ඒකයි ධර්මයක් වස්නාව කියන්නේ සිදුවෙන සෑම හට ගන්නා සෑම චිත්තක්ෂණයක්ම අවබෝධ කරගන්න උත්සාහ කරනවා. අවබෝධ කරගන්න උත්සාහ කරනවා. ඒ මත ඒක තුළ ජීවත් වෙනවා කියන එක නෙමෙයි අවබෝධ කරගන්නවා කියන්නේ. මොකක්ද සිදුුනේ කියලා. සිදු වුණාට පස්සේ තමන් දැනගන්න එක තමයි අවබෝධය කියන්නේ. එහෙනම් මේ අවබෝධය ලබා ගන්න බුදුහාමුදුරුවෝ ඉතාම සරල මාර්ගයක් දේශනා කළා තියෙනවා. ඒක තමයි දිනදින මේ මතක කරගත්තේ. ඒක තමයි දිනදින මාස ගානක් මුළුල්ලේ දේශනා කරමින් මේ දේශනාවන් පරීක්ෂාවක් කරමින්
ඒ පරීක්ෂාවේ ප්‍රතිඵල සාකච්ඡා කරමින් ඉදිරියට යමු. එහෙනම් අද තවටියක් මතක කරගන්න කියන්නේ මුලින්ම එහෙනම් ඔන්නේ මාර්ගයේ විදිහට අවබෝධ කරගත්තා වූ අර දින 49කට පස්සේ තවත් සතියක් ගිහිල්ලා දේශනා කරන්න ආරම්භ කරනවා ඊපස්වරුවානි. මේ දේශනාවේ ආරම්භයෙන් විද්වාංගු තමයි මාර්ගයේ පළවෙනි පිළිවෙල. ආර්ය අෂ්ටාංග මාර්ගය. ඊට දාපේ ස්වාමීන් අත්‍යවශ්‍ය කොට ඒ ධර්ම දේශනාව කරන විද්වාංගු වුණාට කරනවා. ඔය ධර්ම දේශනාව ප්‍රවේශ කරගෙන යනකොට ධර්ම දේශනාව අවසන් වෙන කලින් කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ සෝවාන් ඵලයටපත් වෙනවා. නැවතත් ඉතරම නැතරයන්දී ඉතින් මේක කියන්නේ නැතුව මේ ආම්දු ප්‍රශ්නවත් එක කියලා බුදුහාමුදුරු එක නමක් දෙනවා දවසකට පිළිපාත යවනවා බුදුහාමුදුරුවෝ ස්වාමීන් වහන්සේ ඒකෙන් යැපිලා මේවලදී නැවත පරීක්ෂා කරනවා කවුද දැන් පරීක්ෂා කරන්නේ බුදුහාමුදුරුවෝ මේ ආම්දුරු ප්‍රශ්න පතරමාන පරීක්ෂා කළා සතිය දෙයක් යනකොට මෙන්න මේ සියලු දිනාගේ පරීක්ෂාවන් සාර්ථක වෙලා මේ ප්‍රශ්නම සංසාරේ විතර වෙනවා. අන්න බුදුහාමුදුරුවෝගේ ප්‍රශ්නවත් පස්සේ. අන්න පළවෙනි සංඝයා පළවෙනි ආත්මනාන්සේ ලෝකෙට ජීවෙනවා. මේ සම්බුද්ධ ශාසනය තුළ. අන්නේ පිළිතුරු තේමා කියනවා පිළිතුරු. තේමා කියන්නේ අන්න බුදුහාමුදුරුවෝ පස්සේ අවුරුදු 45 තිස්සේ මේ පිළිතුරු කෙරෙහි තිබෙනා මහා කරුණාව නිසා මහා සම්ප්‍රදාය නිසා දේශනා කරාපු ධර්ම සාගරය කියන මහා සාගරයේ යම් ධර්ම කන්දේ කියන ඒ නිසා තුළු අංශව පමණයි මේ ආන්සුවාරාමේ ඉන්නේ. ඒ ආන්සුවාරාමේ පිළිතුරු සංසාරයේ ඉතිරෙන උත්සාහ කරා. එහෙනම් ඔන්නේ අංශයේදී අපි අවබෝධ කරගත්තු දැනගත්තේ මේක පාවිච්චි කරේ මේ පාවිච්චි නොකිරීමේ මේ සංසාරයේ ඉතිරෙන බැරි නැත්නම් අත්‍යවශ්‍ය මේ පාවිච්චි කරේ කරුණේ තමයි ජීවිතයකට ජීවිතය ඉරන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ තුල සත්‍ය බෝධිපාක්ෂික ධර්ම ඒ සත්‍ය බෝධිපාක්ෂික ධර්ම වඩා වර්ධනය කරගෙන යනකොට මට අවබෝධ වෙනා වූ චතුරාර්ය සත්‍ය පටිච්චසමුප්පාදේ පංච උපාදාන ස්කන්ධයේ ඊවට සියල්ලම හේතුලා තිබෙනා වූ මේ ආයතනය ප්‍රමුඛ කරගත්තා වූ ආයතනය අවසානයේ දක්වා යන කරනා වූ මේ සංනාමය විශාලයෙන් කියන දේශනා කරලා තියෙනවා. ඔන්නේ කවදාසියක් තියෙන පිළිතුරු. ඔන්නවා කියන එක මේ පිළිතුරු අවබෝධ වෙන පටන් ගන්නවා. ඕවා කියන අවබෝධ වෙන පටන් ගන්නකොට එකිනෙක ප්‍රමාණිකූලව ඉදිරියට ඇවිල්ලා අන්න එක චිත්තක්ෂණයේදී යම් විදිහකට ලැබෙනකොට ඒ චිත්තක්ෂණයේ ඉන්නේ මොකක්ද කියලා ඊළඟ චිත්තක්ෂණයේදී තමයි අවබෝධ වෙන්නේ. ඔන්න විදිහටයි මේ චිත්තක්ෂණයේ මේ සංසාරයේ විචිල ගමන් කරන්නේ කියන එක තමයි ප්‍රමාණිකූලව අවබෝධ වෙනකොට මේ චිත්තක්ෂණයේ කියන එක ප්‍රමාණිකූලව තමයි ජීවිතේ පටන් ගන්න. අන්නේ ජීවිතයෙන් තමයි මේ පිළිතුරු කියන්නේ ජන්මම විවේකීව ඉන්නවා. නිදාසේ ඉන්නවා. මට දැනසිලා දැනනවා. සංසිඳිලා තියෙනවා. මම මුකුත් දන්නේ නැහැ. ලෝකෙ මම නිදාසලා කියන්නේ. අන්නේ වචනේ පිළිතුරු නැගලා ඒ සාකච්ඡා කරනවා කියන්නේ. උන්වහන්සේ අපි දැන් අවදීනවා. ඒ තමයි මේ බුදුන් වහන්සේ දේශනා කරා වූ මේ ධර්මස්කන්ධයේ ඉදිරියට යාගත්තා වූ මේ සතරවර්තානි කායानुපස්සනාව තුළයි මේ පිළිතුරු. කායानुපස්සනාවේ පළවෙනි කොටස තුළ ඉඳලා ඒක දැනට අවසන් කළා. ඒ දෙවෙනි කොටස දැරිලා ඒක අවසන් කරලා ඉන්නේ වේදනානුපස්සනාව. දැන් අපි ඊයේ අනුබල වුණා ඒ තුන්වෙනි කොටස චිත්තානුපස්සනාව. අනේ චිත්තානුපස්සනාව අනුබලයේ ඉන්නතුන් දැනෙනකොට ගන්න අපි අනුශාසනාවට අනුකම්පී ධර්ම සාකච්ඡාව ධර්ම දේශනාව මේ පිළිතුරුගේ ඉල්ලීම දේශනාවයි කියන්නේ. ඒකයි මාතෘකාවකට මාතෘකාවනේ මේ මොහොතේ නිවන කියන එක. එහෙනම් මේ මොහොතේදී නිවන මම අත්විඳිනවා කියන එක කොහොමද මේ චිත්තානුපස්සනාවේදී අවබෝධ කරගන්නේ කියන එක තමයි දැන් අද අපි කලකවලා උත්සාහ කරන්නේ. කොහොමද ඒක තමයි දැනෙන්නේ? ඉතින් ඉදිරියටගත්තා ඒකේ කරන පස්සනාවේ චිත්තානුපස්සනාවේදී බුදු පියාණන් වහන්සේ දේශනා කරනා වූ පළවෙනි මොකක්ද ඒ පළවෙනි කියලා කිව්වේ සිතානුව අත්විඳින. සිතේ අත්විඳින. සිත බව දැනගැනීම ආස්වාදය අත්විඳින.
එහෙම දේශනා කරපු බුදු පියාණන් වහන්සේ ඊළඟට ඒ දෙවන කොටස දෙනවා. දෙවන කොටසේදී බුදු පියාණන් වහන්සේ දකින්න මොකද? සිතේ ප්‍රමෝදයක් සිටින ආස්වාදයක් සිටින. සිතේ ප්‍රමෝදයේ දකින්න ආස්වාදයක් සිටින. සිතේ ප්‍රමෝදයේ බව දැනගෙන ආස්වාදයක් සිටින. ආස්වාදයක් සිටින. දැන් මොකද මේ පිටුතුල සීපත් වෙනවා. එහෙනම් මේ සියල්ලටම බුදුහාමුදුරේ දේශනා කරා මේ සතර අධිවට්ටාලයේ පළවෙනි නැවතවර. මොකක්ද මේ පළවෙනි තියෙනවා කියලා අපි මතක් කරගත්තේ. මේක නුවණින් බැලී ඉස්සර. මේක නුවණින් අවබෝධ කරගන්න ඉස්සර. මේක නුවණින් සලකා බැලී ඉස්සර. මේක නුවණින් විඳී ඉස්සර. ප්‍රඥාවෙන් අත්විඳී ඉස්සර කියන එක. දැන් එහෙනම් මොකක්ද මේ බුදුහාමුදුරේ දේශනා කරන්නේ? සිතේ ප්‍රමෝදය පිළිවෙල කියන එක. දැන් මේ පිළිතුරුගේ ප්‍රඥාවට අහු වෙන්න ඕනේ. ප්‍රඥාවට අහු වෙන්න ඕන. කොයි වෙලාවෙදී ප්‍රඥාවට අහු වෙන්න ඕන? තමන් මේ කායානුපස්සනාවේ ඉන්න වෙලාවේදී ප්‍රඥාවට අහු වෙන්න ඕන. මොකක්ද මේ කායානුපස්සනාව කියලා කිව්වේ? කායානුපස්සනාව කියලා කිව්වේ පටලවා ගන්නකෝ තාම සරලව ගන්න ඕනේ මේ තේරුම. කායානුපස්සනාව කියලා කිව්වේ අරමුණක පමණ ඉන්නකොට කියන එකයි. අරමුණක පමණ ඉන්නකොට කියන එකයි. ඒ වෙනසක් සමන්ට කිසියම් වූ රූපයක් ආයතන හයෙන් මොන ආයතන ආරෝ හටගෙන තියෙනවනේ අන්න ඒ විලාව කායනුපස්සනාව විදිහටයි සලකන බුදුහාමුදුරුවෝ දේශනා කරා. එහෙනම් අට ඇයි රූපයක් දැක්කනම් අන්න රූපේ දකින්න අවස්ථාවේදී මම දැනගන්න ඕන මම ඉන්නේ මොන ඉසව්වේද? මම ඉන්නේ මොන ඉසව්වේද නැත්නම් මම ඉන්නේ මොන ඉරියව්වේද? අනේ මට ඒ බව දැනගන්න පුළුවන් වුණා නම් ඊළඟ කිස්සක්කේදී මේ පිළිතුරු ඇති වෙනා වූ ප්‍රමෝදයේ ගැන මේ බුදුහාමුදුරුවෝ දේශනා කරා. මේ බුදුහාමුදුරුවෝ දේශනා කරා. එහෙනම් ඔය වැඩි වෙන්නේ නැහැ පිළිතුරුනි මේ ගමන ආරම්භ කළා පළවෙනි අවස්ථාවේ ඉන්නකොට. පළවෙනි අවස්ථාවේ ඉන්නකොට මේ පිළිතුරු සියලු දෙනා ඉන්නේ කොහෙද? මේකේ මහා ගෝස්තය. මහා කණු යායක් කියන තැන මහා කැලෑරකයි ඉන්නේ. ඒක අපාරට දෙන්නේ නැහැ. පාර දෙන්න මොකද වෙන්නේ? මේ කැලෑව ටික ටික සුද්ධ වෙන්න ඕන. අන්නේ මාගේ බුදුහාමුදුරුවෝ අපිව විඤ්ඤාණය මාව විඤ්ඤාණය ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කරන මුලදීම මේ ප්‍රමෝදේ බලන්නේ නෙමෙයි සිත දිහා බලන්නේ නෙමෙයි බුදුහාමුදුරුවෝ දේශනා කරන පස්සේ රූපේ දිහා බලන්න. රූපේ දිහා බලන්නේ කියලා දේශනා කරන්නේ ඇතේ නෙමෙයි ඒ නැත්නම් මනසේ නෙමෙයි රූපේ දිහා බලන්නේ කියලා කියන්නේ නුවණින් බලන්නේ කියන එක. ඔය නුවණයි මනසයි කියන පිළිතුරු පාඩවලදී නුවණින් බලන්නේ කියලා කියන්නේ ඒ නුවණ පාවිච්චි කරනවා නම් වේදිකාව තමයි මේ මානසික කියන්නේ. එහෙනම් මෙතෙක් කල අනුවණකම මේ වේදිකාව තුළයි එහෙනම් අනුවණකම අයින් කළා නුවණ දාන්න නම් මේ වේදිකාවට. දැන් මානසික වේදිකාව තුළයි තියෙන්නේ කියන්නේ ඊයේ ධර්ම දේශනාවේදී මේ පිළිතුරු මම කියන අවබෝධ වෙන්නේ. එහෙනම් මේ මොහොතේ මානසික වේදිකාව පිළිදෙගෙන මම මගේ ප්‍රඥාව අවදි කරගන්නවා. අන්න අවදි කරනකොට මට බුදුබණ ඇහිච්ච නිසා මට මේකේ මුල පටන් මුලට එන්න පුළුවන්. ආරම්භ කරගන්න වෙන්න පුළුවන්. අන්න ආරම්භ කරනකොට මට තේරෙනවා මහා ගුරුසුක මේ රූපේ. නැත්නම් මේ පිටුතුන් ගන්නා වූ සමකාලීන තිබෙනා වූ එනක ආනාපාන සත්තම සූත්‍රයේ තිබෙනා වූ අපි කර්මස්ථාන ඉදිරියෙන් මට දැනෙන මහා විචාරයේ මහා ගුරුසු සත්‍ය ගැන විනාඩි ගණන් යනවා වූ ආස්වාදයක් පිළිබඳව මට කිසියම් දැනීමක් තියෙනවා. මේ වෙලාවේදී මම හිතන මේක තමයි යන්නේ බුදුහාමුදුරු දේශනා කරපු දේවා මට දැන් හොඳට නාය පුරවල උස්මරන. නාය පුරවල උස්මරනවා මම දැනගන්නවා. අන්න නාය පුරවල උස්මියා මේක විනාඩියක් තිබ්බ තත්පරයක් තිබ්බ තත්පර දෙකක් තුනක් තිබ්බා මට දැනෙන තරම් ලොකු වෙලාවක් මේක තිබ්බා. අන්න ඒ නිසා මම කියන මේක දිගට තිබුණා. මට දැනෙන තරම් වෙලාවක් තිබුණා කියලා කියනවා. ඔන්න එහෙම ගිහිල්ලා ටිකෙන් ටික මේක අඩුවෙන් වෙනවා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ රූපේ නැවත නැවත බලන්න. මේ රූපේ නැවත නැවත බලන්න. මම බැලුවා මේක ඉරියව් හතරේ එක දිගට එනිසා උඹලා ඉරියව් හතරේ එක දිගට බලන්න එපා. උඹලා පරිදි මේ බලන්න එපා. කෑම කාලා අනිත් දේවල් කළා ඒ කරණ තියෙන වෙලාවකදී ඉඩක් හම්බෙච්ච වෙලාවට මේක දිහා බලන්න. හැබැයි බලන්නේ කියන්නේ කොහොමද දිහා. කොතනින්ද බැලුවත් කොයි වෙලාවක බැලුවත් බලන්න කියන්නේ මේ
සුලංගල්ලේ නැත්නම් මේ ආස්වාදේ ප්‍රාස්වාදේ. අනේ එහෙනම් ඒක සියලු අනිකුත් රූපයට අදාළයි කියලා පිළිගන්නේ අවබෝධ කරගන්න ඕනේ. එහෙනම් ඇයි රූපයට අදාළව ඒක තමයි කියන්නේ. අනේ එහෙම දිලිවිල මේක වරින් වර බලාගෙන ඉන්නකොට ක්‍රමානුකූලව මේක දියෙමින් ඇවිල්ලා මේ පිළිබඳ යම් කිසි අවස්ථාවකදී තියෙන සත්‍යයක් අර අපි කියවු කියලා දේශනා කරනවා සත්‍ය එහාට යනකොට දැන් මට මේ ආස්වාදයේ කියන්නේ මේ දිගට කියන්නේ කොටයි කියන්නේ මේ මුල පේනවා මේක සියුම් කොට ගන්නවා මේ ගුරුසු දැනෙනවා ආයි සියුම් ඉවරලා යනවා මේ මුලයි අගයි සමානයි මැදෙන වෙනස් වෙනවා විවිධාකාර මේ චේතනා මේ සිදුවීම් පහළ වෙලා තියෙනවා ඒ පහළ වීමේ ප්‍රතිඵලයක් වශයෙන් මේ සිදුවීම්ගේ ක්‍රියාකාරීත්වයේ විශාල අභ්‍යන්තර වෙනස්කම් තියලා තියෙනවා ඔන්න විදිහට ඉන්නකොට පින්නසුන්ද එක වෙලාවකදී වාඩි වෙලා ඉන්නකොට මේ පින්නසුන් කියනවා දැන් නම් මට මොකුත් නොදැනී කියන්නේ කොයි වෙලාවෙද නොදැනී ගියාට පස්සේ සිද්ධ නොදැනී ගිය වෙලාවේදී ඒ බව දන්නේ නෑ මොලේ සිත්පත්නේ ඉච්ඡර වේගින් අයින් වෙලා තියෙන්නේ අන්න දැන් මට ටික තේරෙලා තියෙනවා මට ටික තේරෙලා තියෙනවා ඒ තීරමාලා මගේ අභ්‍යන්තරයේ අවබෝධය කියලා තියෙන මොකද්ද මේක තිබෙනා වූ වේගවත් භාවය. මේක තිබෙනා වූ වේගවත් භාවය තමයි විඥානවා කියන්නේ මේක අනිත්‍යයි කියලා. මේක තිබෙනා වූ වේගවත් භාවය තමයි විඥානවා දේශනා කරේ මේක එක පැත්තක් අනිත්‍යයි අනිත් පැත්ත නිට්ටයයි කියලා. අන්න අන්ත දෙකක් බව මට දැන් පොඩ්ඩ අවබෝධ වෙලා තියෙනවා. හැබැයි උදින් මට ඒක තාම තේරෙන්නේ නැහැ කොහොමද. ඒකයි මේ සිනුතුන්ද මෙහාම ආරම්භයේදී කියන්නේ මොකද නිවන අත්විඳි බව දන්න අය ඉන්නවා අත්විඳ බව නොදන්න අය ඉන්නවා අත්විඳ බව නොදන්න අය ඉන්නවා ඔන්නෝයි මාර්ගයේ පිළිතුරු එහෙනම් මෙන්න මේ අවස්ථාවේදී තමට එන්නා වූ තවත් ඊළඟ ක්‍රියාකාරීත්වය කොහොමද මේ නිවන බව දැනගන්නේ කියන එකයි මේ චේතනාව වර්තනාවේ මේ දෙවි කොටසේදී බුදුහාමුදුරුවෝ මාව අවදි කරවන්නේ එහෙනම් මෙන්න මේ ඉන්න පුළුවන් ආකාරයට මේ තමන්ගේ ආස්වාදයේ ප්‍රාස්වාදයේ එනතර පට්මන් කරන වෙලාවේදී තමන්ගේ වම දකුණු කියන එක. එනතර ඉදිරියට වැඩ කරන වෙලාවේදී ඒ කරන්නා වූ මොකක් හෝ කාර්ය. තමන් නොදැනුවත්ව කෙරෙන බව තමන්ට ඊට පස්සේ චිත්තක්ෂණය තුළ ඊට පස්සේ තත්පරය තුළ දැනුණ අවස්ථාවේදී තමන් තුළ ඇති වෙනවා කිසියම් ප්‍රමෝදාත්මක ගතිය. කොහොමද ඇති වෙනවා කියන්නේ මේ පිළිතුරුන්ට තේරෙනවා මේ පිළිතුරුන්ට අවබෝධ වෙනවා මගේ මේ ශරීරයේ තුල තිබෙනා වූ ස්වභාවයට නම කියන්න කලින් කවුරු හරි ඇවිල්ලා කිසියම් තැනක තට්ටු කිරීමක් කරනවා. තට්ටු කළා කියනවා මෙන්න මෙතන රත්නයක් දැනෙනවා. එහෙනම් මෙන්න මෙතන සිසිලකක් දැනෙනවා. නැත්නම් මගේ උළුවේ පිටිපස්සේ තද වෙන ගතියක් තියෙනවා. නැත්නම් මාව කැරකෙනවා වගේ දැනෙනවා. මාව ඉස්සරහට පස්සට පැද්දෙනවා වගේ දැනෙනවා. නැත්නම් මගේ ඉස්සරහ රූපයක් කියලා කියන්නේ බෑදෙන හැබැයි යමක් තියෙනවා වගේ කියනවා. ඔන්න ඔහොම කිය ඉඳලා ඊට චිත්තක්ෂණයක් යනකොට ඔන්න ඕකට නමුත් නම දෙන්න කලින් මේ පිළිබඳව තමන්ට ප්‍රමාණාත්මක තොරතුරු ඉදිරිපත් වෙනවා. හැබැයි මේක මම මීට පෙර නොවින්දක් නිසා මීට පෙර මේ පිළිබඳව මට අවබෝධයක් නොතිබුණු නිසා මට අර පළවෙනි තැනට අවදි වෙන්න බැහැ. පළවෙනි තැනට අවදි වෙන්න බැහැ මම අවදි වෙන්නේ දෙවෙනි තැනට. දෙවෙනි තැනට අවදි වෙච්ච මම දැන් කියන්නේ අර කලින් කියපු ගොරෝසු මට්ටමේදී කියපු මේක දිගයි කියලා නෙමෙයි. මේක ආස්වාදයේ කියලා නෙමෙයි. මේක ප්‍රාස්වාදයේ කියලා නෙමෙයි. මේක සත්‍යයක් කියලා නෙමෙයි. වේදනාවක් කියලා නෙමෙයි. සිතිවිල්ලක් කියලා වම කියන්නේ නැහැ දකුණු කියන්නේ. දැන් කියනවා
එළියක් තියෙනවා. මට එළියක් තියෙනවා. මම කරන්නේ බුදුහාමුදුරු වගේ රූපයක් තියෙනවා. එහෙනම් මගේ ඇතුලේ අතේ හදගතියක් තියෙනවා. එහෙනම් කකුලේ උණුසුම් ගතියක් තියෙනවා. අන්න එහෙම කියනකොට ඊළඟ චිත්තක්ෂණයේදී ආයි එහෙම එකක් නැහැ. ආයි තවතනක තව දෙයක් තියෙනවා. ඒකට ඔන්න ඊළඟ චිත්තක්ෂණයේදී ආයි නමක් දෙනවා මේක. මොකද නමක් දෙන්නේ? ඔන්න වායු ධාතුව කියනවා. තේජෝ ධාතුව කියනවා. මේ රත්නිකේ තේජෝ ධාතුව. මේ පැද්දිනා කිව්වේ වායු ධාතුව. ඔන්න නමක් හම්බුනා තමයි. ඔන්න ඔය විදිහට ක්‍රමානුකූලව මේ ක්‍රියාවලිය ඉදිරියට යනකොට ඔන්න ඕක තමයි පින්නතුන් මෙතන මේ ප්‍රමෝදයේ අත්විඳින ආස්වාදය අත්විඳින කියලා බුදුහාමුදුරු දේශනා කළා. ප්‍රමෝදයේ දැනගැනීම ප්‍රමෝදයේ බව දැනගැනීම ආස්වාදය අත්විඳින කියලා බුදුහාමුදුරු දේශනා කළා. මේ පින්නතුන් ඔබ අත්විඳලා මේ පිළිතුරු කවුරුත් මේ කියන්නේ මෙහෙම දැනගෙන ඉන්නේ නැහැ. මොකද මේ මම හිතියා වූ තත්ත්වයෙන් එහාට ගිය නිසා මගේ ඇති වුණා වූ අභ්‍යන්තරයේ වෙනස් වීම මට පෙන්වුම් කරනවා මම කලින් හිතේ තත්ත්වයට වඩා වෙනස් ස්වරූපයක්. මෙන්න මේ ලෝකයේ තිබෙනා වූ අනිත්‍ය කියන එක මේ වන විටම සෑහෙන මට්ටමකට අවබෝධ කරගන්නවා. හැබැයි මම දන්නේ නැහැ මොකද කලින් මම මේ ආස්වාදයේ කීකියා ඒ සඳහා තිබුණා වූ මේ නිත්‍ය ස්වરૂපයේ නිත්‍ය සංඥාව අල්ලගෙන ඉන්නවා. දැන් අන්න නිත්‍ය සංඥාව පරිච්ඡ දැන මට පින්නුම් කරනවා ඕකාස්වාදේ නෙමෙයි ඕක සිසිලයි. ඒ වෙලාවේදී කලින් සිසිල දැනුනේ නාදයේදී ඒක විතර දැන් තේරෙනවා මේ සිසිල දැනෙන්නේ මෙතන විතරක් නෙමෙයි මේක තවතෙන් වල තියෙනවා. කකුලේ සිදුවේ තියෙන පුළුවන්. ඔළුවේ තියෙන පුළුවන්. බඩේ තියෙන පුළුවන්. පිටේ තියෙන පුළුවන්. මේකට එන දැනක් නැහැ. එහෙනම් මේකට වෙලාවක් නැහැ. මේක කොයි වෙලාවෙත් වෙන්න පුළුවන්. කොයි තැන වෙන්න. හැබැයි මේවා මේ පින්නතුන්ට එතන අවබෝධ වෙන්නේ නැහැ. ඊළඟ චිත්තක්ෂණයේදී තමන් මේ පිළිවෙල නැවත නැවත මෙහි කරන පටන් ගන්නවා. නැවත නැවත මෙහි කරන පටන් ගන්නවා කියන්නේ මේ කායන පස්සනාව ආයත කරනවා කියන්නේ. දැන් මේ චිත්තන පස්සනාව ඉවරයි. එතන මොකද නැවත වරක් මේ ඇති වුණා වූ චිත්තයේ තිබෙනා වූ මේ පරිණාම භාවයේ වෙනස් වීමේ භාවයේ වැඩි දියුණු භාවයේ පිළිබඳව මට අවබෝධය නැහැ. බුදුබණ මම ඒ පිළිබඳව තාම දන්නේ නැහැ. මොකද ඒ මට්ටමට මම බුදු වෙලා නැහැ. මම ඉන්නේ තාම මේක ගොරෝසු බුදු වෙනවා. පළවෙනිට. එනේ රූපයක් විදිහට අල්ලගත්තු දැන්. එක චිත්තක්ෂණයේදී මේ විච්ඡ සංඥාවෙන් අනිත් වුණාට ඊළඟ චිත්තක්ෂණයේදී නැවතවත් මම මේක නිත්‍ය. නිත්‍ය වුණාම මම ඒ රූපය අල්ලගෙන ඒ රූපයත් එක්ක නැවතවරක් එකද චේතනාවලින් තමයි මේ පිළිතුරු තාම කරන්නේ. ඔන්න ඒ දක්වා තමන්ගේ නිවන තුළ මේ මම දැන් මෙතන කියන චිත්තක්ෂණය මේ පිළිතුරු හදාගෙන ඉන්නවා. ඒ හදාගත්තා වූ චිත්තක්ෂණය එහාට යන්න පුළුවන් පිළිතුරු මන්ද එතන කියන්න පුළුවන් ඉතාලම සුළු සංඛ්‍යාවක කෙනෙක් ඉන්නවා කියලා. නමුත් අපි කිව්වොත් වැඩි පිළිසක් ඉන්නේ ඔන්න ඔතන හෝ ඔතෙන්ද මුල කියන මම හිතන්නේ ඉවරයි. දැන් එනම් මේ පිළිතුරුන මේ බණ හැමකට පස්සේ මෙතනින් යාට පයින් ඕන කඩේව කඩාගෙන පුළුවන් කියලා. මොකක්ද මේ සිද්ධ වුනේ කියන එක පිළිබඳව දැන් තමන්ගේ ප්‍රඥාව අවදි කරගන්න ඕනේ. මේක ප්‍රඥාවෙන් බැරිවත් මිසක් මේක අඥානෙට නෙමෙයි කියලා කියන බුදුබණ දැන් මට ඇහෙනවා. කියන බුදුබණ ඇහුනට පස්සේ මට දැන් සංසංගාත්මකව තියෙන වෙන ප්‍රතිපදාවක්. ඊමණ කියන්නේ ධර්ම දේශනාවෙත් මේ ප්‍රතිපදේ මතුවේ. අන්න ඒකවල සංසංගාත්මකව තියෙනවා මේ ආවා වූ ක්‍රියාවලියේ දැන් මම ඉන්නේ කොතනද කියන්නේ. මොකද මේකේ තිබෙනා වූ
මේ විද්‍යාකාරයාගේ වැඩ පිළිවෙල දැන් මට අහුවෙලා තියෙනවා. හැබැයි අහුවෙච්ච බව මම දන්නේ නැහැ. ඒ වගේ අපි ඉන්නේ මතක කරගන්න පාදින නඩුවගෙන මම වම් කකුල තියාගෙන ඉන්නවා. වම කිය එයා ඉන්නවා. හැබැයි දකුණු කකුලේ වැඩි ආරම්භ කරලා දකුණු කකුල වැඩි කරගෙන යනවා. එයාට දකුණු කකුල ළඟට ය아가න්න බෑ. මොකද මම මෙයාව වම් කකුලේ හිර කරගෙන ඉන්නේ. අන්න ඒක තමයි පිටුනේ ප්‍රඥාවෙන් බලන්නේ කියලා. අන්න ඒ සතිය හදාගන්න පුළුවන් එක්කෙනාට එහෙනම් ඒ මට්ටමට තමන්ගේ ප්‍රඥාව වර්ධනය වෙලා තිබුණා. ප්‍රඥාව මේ මට්ටමට වර්ධනය වෙලා තිබුණ නිසා එයාට පුළුවන් වුණා මේ සිදුවීම් දෙක වෙන් කරලා හරියටම black and white විදිහට නැත්නම් තාප්පයක් දෙලා තාප්පෙන් දෙකකට දාගන්න. මෙන්න මෙයා කරුවේ මෙන්න සිද්ධ වෙච්ච වෙයි. එහෙනම් දැන් මොළේ පිළිතුරුයි අභ්‍යන්තරයේ දෙන තොරතුර මෙයා මෙතෙක් කල කිව්ව වැඩේ කරේ මෙයාද එනසම් වෙන කෙනෙක් කරපු නැත්නම් වෙන සිද්ධ වෙච්ච දෙයක්ද මෙයා මේ අයිතිවාසිකම් කියන්නේ ජීවිතය. කවුද මෙයා කියන්නේ මම කවුද මෙයා කියන්නේ මගේ කවුද මෙයා කියන්නේ මගේ ආත්මය. මමයි ඇවිදින්නේ මමයි නැගිටින්නේ මමයි කන්නේ මමයි බොන්නේ මමයි දුවන්නේ මමයි කරන්නේ මගේ ළමයි මගේ දී මගේ කාර්යක මගේ අය මගේ ගම මගේ පන්සල අන්න මගේ ආත්මය මගේ ආත්මය මගේ ආත්මය මේක තමයි මගේ කර. ඔන්න කියපු එකට දැන් මොකද වෙන්නේ? සත්තු වෙන්න පටන් ගන්නවා. සත්තු වෙන පටන් ගන්නකොට හැබැයි මම දන්නේ මොකද මේ වුණා වූ වෙනස මට අවබෝධුනේ නැහැ. අවබෝධ වෙන තරම් බුදුබණම අහලා තිබුණේ නැහැ. ඇහිච්ච බුදුබණ මගේ අභ්‍යන්තරයට ඉහිල තිබුණේ නැහැ. අන්න ඒ නිසා මෙයා මේ වෙලාවේදී නැවතවරක් බුදුබණ අහනව මේ විදිහට ඇහිච්ච බුදුබණ නැවත මෙනෙහි කරන්න පටන් ගන්නවා. නැවත මෙනෙහි කරන්න පටන් ගන්නකොට මෙයාට දැන් තේරෙනවා මම බුදුහාමුදුරන්ට වඩා පස්සේ ඉඳලා තියෙනවා. බුදුහාමුදුරන්ට වඩා පස්සේ ඉඳලා නම් බුදු වෙන නම් මම මොකද කරන්න ඕන? බුදුහාමුදුරුවෝ ළඟටම යන්න ඕන. ළඟට යන්න නම් මම බලන්නේ යමක් දෙස මම යමක් අවබෝධ කරගන්න උත්සාහ කරන්නේ බුදුහාමුදුරුවෝ අවබෝධ කරගත්තට වඩා තප්පර ගානකට පස්සේ විනාඩි ගානකට පස්සේ පැය ගානකට පස්සේ එහෙනම් මෙයා නැවතවරක් මොකද කරන්නේ? නෑ මම අද මේක කොහොමරි බුදුහාමුදුරුවෝ දැකපු වේගයකම දකින්න ඕන කියලා මෙයා තවත් මේකට වීර්යය වැඩි කරනවා. ඇයි වීර්යය වැඩි කරන්නේ? මෙයාට තේරෙනවා දැන් මම මේ දැක්ක එකට සංඥාවක් ගත්තා නැත්නම් රූපයක් ගත්තා නැත්නම් කායපස්නාවට වයින් සිදුනා මොකද ගන්නවද කියලා කියන්නේ මට අරමුණක් ප්‍රකට වුණා. අරමුණ ප්‍රකට වුණා. ඒ අරමුණ ප්‍රකට වුණේ එහෙනම් ඒ ප්‍රකට වෙන වෙලාවේදී මම මේ අරමුණ හදන මේ සිසිල කියන තැන දෙන්නත්නම් මේ කඩ වෙනවා කියුදන්න යාගන්න බැරි වෙච්ච නිසා. එහෙනම් මෙයාද මොකද කරන්නේ? ඒකට යන්න තවත් වේගයෙන් මේක බලන්න මෙයා දැන් උත්සාහ කරනවා. ඒක තමයි මේ පිළිතුරු කරන්නේ. ඒ සඳහා තවත් වේගයෙන් මේක දිහා බලන්න සම උත්සාහ කරනවා. උත්සාහ කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් අන්න දැන් Tamanට තේරෙනවා Taman මෙයා නම දෙන්න කලින් මේකේ සිද්ධ වෙනවා. ඒක තමයි දැන් අපි ඔය කිව්ව උදාහරණයේදී මේ සත්මනේදී මේ සිදුවෙන්නේ දැන් දන්නවා. දන්න දේ පිළිබඳව Taman දැන් අන්තිම අවබෝධය තියෙනවා. කලින් වෙලාවේදී දැනගෙන ඉන්නේ මොකක්ද මේ උනේ කියලා. මම වම් කකුලේ ඉන්නවා හැබැයි දකුණු කකුල වැඩි ආරම්භ වෙනවා. අන්න ඒකවල තේරෙනවා මම වම් කකුලේ ඉන්නේ නෑ දකුණු කකුලේ ඉන්නේ නෑ මෙන්න කකුල් දෙක මාරු වෙනවා. මම වම් කියනකොට දකුණ යනවා දකුණ කියනවා මම යනවා. අන්න නැවත වරක් මේ ආවද කියනවා. නැවත වරක් අවදි වෙනකොට තවත් එහාට ගිහින්. ඒ කියන්නේ
ඊට කලින්ම අහුලා තියෙනවා. අන්න ඒකට නැවතවරක් න්යායතාව වෙනවා. එහෙනම් තවත් මේකම කරන්න ඕනේ. මේ රූපෙම නැවත නැවත බලන්න ඕනේ. මේ සක්මනම නැවත නැවත කරන්න ඕනේ. එහෙනම් අන්න සක්මනේ අනෙක් මෙයා සක්මන නතර වෙන්නේ නතර කළා සක්මන නතර කියලා නතර කරලා නැවත නැවත සක්මන කරනවා. නැවත නැවත සක්මන කරනවා. මොකක් හරි කරන්නේ. අන්න ප්‍රමෝදය ආරක්ෂිතය වෙනවා. මෙයාට ඇති කරන විකාල ආශාවක් මට අද නම් සක්මන් කරාට ඇඟට දැනෙන්නේවත් නැහැ වේදනාවකුත් නැහැ මට පුළුවන් තව පැයක් සක්මන් කරන්න පැයක් නුරුනම දන්නේ නැහැ අන්න මෙයා දිගින් දිගට මේ වැඩේම කරනවා මේ වැඩේම කර කර ඉන්නකොට අන්න යාට තේරෙනවා දැන් වම දකුණු වාරුණා නෙමෙයි දැන් වම දකුණක් නැහැ ආදියක් නැහැ හොයාගන්න කෙනෙක් නැහැ ජයදාවක් අල්ලන්නේ නැහැ දැනගෙන ඉවරයි කවුද මේ වැඩි මෙන්න මගේ අප්‍රමාදය නිසා මාව පැදලා ගිහින් තමාව ඕටේ කළා මම ඉස්සරහට ආපු එක දැන් මොන්න මගේ පස්සේ ඉන්නේ දැන් යායි කොහෙද මගේ පිටපස්සේ එයාට එන්නේ කලින් මම දන්නවා මොකක්ද කියලා දකුණු කකුල තිබ්බත් කියලා ඉවරයි හැබැයි දකුණක් කියලා මම දන්නේ නැහැ වම් කකුල තිබ්බත් කියලා ඉවරයි වම් කකුලක් කියලා මම දන්නේ නැහැ එහෙනම් කකුල් දෙක තියුණා මම දන්නේ නැහැ කකුල් දෙක තියුච්ච බව. හැබැයි ටිකක් වෙලා ගියාට පස්සේ මම අවදි වෙලා බලනකොට තේරෙනවා මම හිතුව කරන නෙමෙයි මම එතනින්ම රවුම් 10ක් 15ක් දෙපැත්තට මාරු වෙලා තියෙනවා. අන්න ඒකවල මේ පිළිතුරු කියනවා මම ඇවිද්දේ නැහැ ඇවිදිනා මම දැනගත්තා හැබැයි ඇවිදින්න බෑ. ඒ වෙලාවේදී සත්‍යයක් නැතිනම් මට කිසිම බාධාවක් කළා නැහැ. ඒ වෙලාවේදී සිතුවිලි වෙලා තියෙනවා මට කිසිම කරදරයක් කළා නැහැ. ඒ වෙලාවේදී වේදනාවක් වෙනවා මට කිසිම කරදරයක් කළා නැහැ කියන්නේ අතේ හිත වෙලාවක නෙවෙයි කියන්නේ සතියේ ඉඳලා සිතුවිලි ආපු බව දන්නවා. සිතුවිලි ආපියව මෙනෙහි වුණා. ආපු බව දන්නා මෙනෙහි බව. සිතුවිලි ආපියව මෙනෙහි වුණා. තවත් සිතුවිලි මෙනෙහි වෙන්නේ නැහැ. ඒක මෙනෙහි වෙච්චවත් දන්නවා මෙනෙහි වෙච්ච නොසිතවත් අමාරු ක්‍රියාව අවුනේමත් නැහැ ඒකත් දන්න සමාජ ජීවිතයට ගිය ඒකත් දන්න යන්නේ සතිය තිබ්බා අසතිය තිබ්බා මේ සතියයි අසතියයි ක්‍රමානුකූලව මාරුණා මාරු වෙන බව දන්න ඔන්න ක්‍රමානුකූලව මේක අවිශ්වාසයි පරයන්ගේ ශෝකම තමයි ඒකයි ආස්වාදය අත්විඳින බුදුහාමුදුරුවෝ ආස්වාදයේ කෙරෙනවා මෙතෙක් කල ආස්වාදයේ කෙරෙනවා කියලා වරින් වර මට මැසේජ් දීපු SMS දීපු ටෙලිග්‍රෑම් දීපු විවිධාකාරව හරියට කාර්යයලගෙන ඔන්න ආස්වාදයේ මෙන්න ආස්වාදයේ මෙන්න පද්දේ මෙන්න වේදනාව මෙන්න සිතුවිලි දැන් එක ටෙලිග්‍රෑම් කාර්යයක් නෑ SMS ඇත්තේ නෑ ටෙලිෆෝන් කෝල් ඇත්තේ නෑ මුකුත් එහෙනම් මේ මුකුත් නැහැ කියන එක කරා ක්‍රමානුකූලව මගේ මොකක්ද කරලා තියෙන්නේ චිත්තය ඇතිවනා වූ මේ ප්‍රමෝදවත් ස්වરૂප මේ වැඩි නැවත නැවත කරන්න ඕන මේ වැඩි කිරීම තුළින් තමයි දැන් මම මේ ඉස්සරහට ආවේ කියන එක මම දුන්නොත්ම මෙන්න මෙයාම වැඩි බාරයි මට විරුද්ධව සංසාරට මාව අරගෙන ගියේ කියනම දැන් මේ වැඩින බාරයින යාම කළා මට දෙනවා ප්‍රතිඵලය කොහොමද මම මුක්ති වෙන ප්‍රතිඵලය අන්න ඒකෝට කියනවා මම දැන් සාන්ති ලෝකෙ තිබුණා වූ මේකම සත්‍යයක් අතරින් ගන්නේ මේ ඇගේ තිබුණා වූ වේදනාවක් අතරින් ගන්නේ කකුල පොළොවට නොගෑවි ඇවිල්ලා නෙමෙයි කකුලේ මාරුවට නොයලා නෙමෙයි ඒ පිළිවිස් දේවල් ඒ ආකාරයෙන් ඔක්කොම විලා තියෙනවා. හැබැයි ඒ එකක්වත් මට බාධාවක් කරලා නැහැ. ඒවා කෙරෙනාට තුර මම නැවත නැවත චේතනා පාල කිරීම පමණක් වෙලා නැහැ. චේතනා පාල කිරීම වෙලා නැති බව මම දන්නවා. අන්න ඒකටයි සතිය කියන්නේ. අතකින් නැත්තම වැඩි තමයි.
මේ පිළිතුරු භාවනා කරන්න පටන් ගන්න කලින් මේ පිළිතුරු යවුවොත් එහෙම මම ඇවිදින බව දැනගෙන ඉඳලා හම්බුනේ මම ඇවිද්දා. ඇවිත් වෙලාවේදී මම කලේ එදා තියෙන වැඩ දෙයක් නේද? දැන් ගෙදර ඉන්න පොඩි කාගේ කෑම කාගේ ගැටේ ඇවිදිනවා. එහෙනම් ඇවිදිනවා කියන්නේ සිතුවගේ බලන්න. නැත්නම් ඊයේ මැච් එක බලන්න කරනවා. ඇවිදින බවයි මම මැච් එක බලන්න කියලා දැනෙන්නේ නෑ. ඒ තමයි අසතිය කියලා කියන්නේ ඒ තමයි මිච්ඡා සත්‍යනාමාව කරපුදි. දැන් මේ වෙලාවේදී මම මේ ඔක්කොම දැනගෙන ඉන්නේ. මේ අපිට දුර්දී ගන්න හොඳ දින ගන්න නැත්නම් කියන ආපි ඔබව අපි ගන්නුනේ. සාමාන්‍ය පුජ්‍යයා ඇවිදින වෙලාවේ තමයි අනිත් සියලු දේවල් සැලසුම් කරන්නේ. වාහනේ දරිදරනවා ඩ්‍රයිවිං කරනවට වඩා වැඩිපුර කරන්නේ වෙන දේවල් තමයි ගන්න හදන්නේ. ඊයේ කාමකත් ඔක්කොම දෙනවා. ඊයේ කතා කරපු අය ඔක්කොම කතා කරන්නේ තියෙනවා. ටෙලිෆෝන් එකේ තමයි අනිත් අහගෙන තියෙන එකක්. මේ ඔක්කොම දෙවි අර සියලු දේවල් දැන් ඔෆිස් එකට ගිහිල්ලා මොනවද කරන්නේ පටන් ගන්න කොයිද මොනවද තියෙන වැඩ පිළිවෙල කියලා ඉතින් සම්පූර්ණ වෙනවා. දැන් මේ වෙලාවේ කියන්නේ මේ විදිහට මේක කියලා ඉන්න එකක් තියෙනවා. නෑ මේ චිත්තය සම්පූර්ණයෙන්ම විලයි. චිත්තක්ෂණය ඇති වෙනවා නැති වෙනවා ඇති වෙනවා නැති වෙනවා දැන් වෙනවා ආයෙ පිළිවෙනවා දැන් වෙනවා ආයෙ පිළිවෙනවා දැන් වෙනවා ආයෙ පිළිවෙනවා හිස් වෙනවා නැති හිස් වෙනවා එනවා හිස් වෙනවා එනවා අන්න එහෙමගේ ක්‍රියාවලිය අවසානයේ ක්‍රමානුකූලව මේ කුතුහලු ගිහිල්ලා යම් කිසි සම්දිස්ථානයේ දැනෙන්න තමයි සම්දිස්ථානයේ ඉන්න බව සමන්දන් උන්නන ක්‍රියාවලිය තමයි කියන්නේ මේක ප්‍රඥාව විසින් මේ සිතේ ඇතිවන්නා වූ ප්‍රබෝධය ආරා තමන්ව ඉදිරියට අරගෙන යනවා. මෙන්න තමන් ප්‍රබෝධයෙන් යුතුව මේ සිදුවනදී අත්විඳින්න. يعني මේක පිළිබඳව ප්‍රබෝධය කියලා කියන්නේ මේ පීතිය කියන්නේ මේ පීතිය කියන දේ ඉවරලා තියෙනවා. පීතිය කියලා කියන්නේ ඒක තමයි අල්ලාගෙන ඉන්න. ඒක තියෙන්නේ වේදනාවක් පස්සනාව. සුඛය තියෙන්නේ වේදනාවක් පස්සනාව. වේදනාවක් පස්සනාව කොටසක් අපි සාකච්ඡා කරලා ඒවා ඉවර වෙලා ඉතින් ඇවිල්ලා ඉන්නේ චිත්ත සංස්කාර සංසිද්ධිය ගැනීම. චිත්ත සංස්කාර සංසිද්ධිය කියන්නේ මගේ චේතනාවකුත් තිබුණේ නැහැ. එන අභ්‍යන්තරයේ සිදුනා වූ විශේෂ දෙයක් පිළිබඳව මම දන්නේ නැහැ. يعني ජීව කරුණා නැත්නම් මම තියෙන තුනා කියන අවස්ථාවක් නේ. ඒ අවස්ථාවේදී මගේ කිසියම් ආකාරයක ඇතුළට යවන්න ගියේ නැහැ. අන්න ඒ සත්‍යය තමයි හිතන්නේ. ඒකට මේක දැන් හිත විදියට බැලුව නිසා හිත විදියට බැලීමේ ප්‍රතිඵලයක් වගේ මේ හිත පිළිබඳව මම ලබා ගත්තා වූ අවබෝධය පිළිබඳව දැන් ඇති වෙනා වූ ප්‍රමෝදය. ප්‍රමෝදය කියන්නේ මේක නැවත නැවත ඉස්සරහට අරගෙන යන්න ඕන කියන්නේ. ඒ නැත්නම් මේකට තමයි මේ බුද්ධ ආනන්ද දේශනා කරන්නේ සත්පුරුෂයන් වලදී පග්ගයිද වීර්ය සම්පූර්ණ. මොකද මේ හැම වෙලාවකම ඔක්කොම ඉස්සරහින් ඉන්න වීර්ය දැන් ඉන්නේ දෙන්නෙකුට පස්සට තුන්වෙනි ළඟට ඉන්නේ. කලින් මේ වීර්යයට පස්සේ ඉඳපු සතිය දැන් ඉස්සරහින්. අන්න සතියේ වීර්යයට පස්සේ සම්මා වායාමයට පස්සේ සම්මා සතියේ දැන් මෙයා කරගෙන ඇවිල්ලා පළවෙනියට ඉන්නවා සති සම්පූර්ණයි කියන්නේ. යා තමයි සිග්නල් දෙන්නේ අමුතු. මෙතෙක්කල් යාට හැම උදව් කරා දැන් යා සියලු දෙනාගේ උදව් කරගෙන ඉඳලා යා සියලු දෙනාට උදව් කරනවා. අන්න ඕක තමයි මේ ප්‍රමෝදයේ පත් වෙනවා. අන්න සති සම්පූර්ණයේ වර්ධනය වෙනවා. හැබැයි මේ පිළිතුරු දන්නේ නැහැ. සති සම්පූර්ණයේ වර්ධනය වුණා කියන්නේ එහෙනම් කොච්චර දුරට ඉඳ කලින් මේ සති ඉන්ද්‍රිය වර්ධනය වෙලා තියෙන්න ඕන. සති ඉන්ද්‍රිය වර්ධනය වෙන්න නම් වීර්ය ඉන්ද්‍රිය වර්ධනය වෙලා තියෙන්න ඕන. වීර්ය ඉන්ද්‍රිය වර්ධනය වෙන්න නම් ශ්‍රද්ධා ඉන්ද්‍රිය වර්ධනය වෙලා තියෙන්න ඕන. අන්න ඕකප්පන ශ්‍රද්ධාව දැන් ප්‍රමාණිකුල හැදිලා තියෙනවා. ඒ ඔක්කොම සඳහා හැදීමේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි මේක එකින් එකට ගිහිල්ලා ප්‍රඥා ඉන්ද්‍රිය හැදිලා ප්‍රඥා ඉන්ද්‍රිය තුළ මේ පින්නතුන්ට මේ යම් අවබෝධ මට්ටම් වලට එන්න ආරම්භ වෙනවා. මේවට තමයි අපි කිව්වේ විදර්ශනා ඥාන කියලා. විදර්ශනා ඥාන දැන් තමයි විවිධාකාර විදිහට පහළ වෙන්න පටන් ගන්නවා.
කෙනෙක් අවුවතින් Tamanට යමක් කියලා දෙන්න පුළුවන් මට්ටමකට Taman ඉන්නේ. හැබැයි ඉතින් යන්නේ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ නැහැ තාම. ඒකට යන්න අඩු වශයෙන් තමයි පළවෙනි මාර්ගඵලයවත් ඉවර කරගන්න ඕනේ. නැත්තම් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මඩවලේ ඉන්න එක මඩවලේ ඉන්න තව එකෙක් ගොඩ දාන්න යන පාඩිය. මට යම් යම් මට්ටම් වලට හැබැයි දැන් අවබෝධාත්මක තත්ත්වයන් තියෙනවා. කවුරු හරි ඇහුවොත් යමක් පැහැදිලි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒක ප්‍රඥාවෙන් ඒක තව විස්තර කළ දීමේ හැකියාව තියෙනවා. පොත බලලා පොතේ දීච්ච එක නොකිය පොතේ දීච්ච එකට වඩා යමක් මෙතන දිනනවා කියන එක කියා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි තවම මගේ වැඩ කොට ඉවර වෙලා නැහැ. තවම මගේ වැඩ කොට මම ඉන්නේ මුල. අන්න ඒ මට්ටමට එනකොට මෙන්න මේ ආකාරයට තමයි මේ ප්‍රමෝදය හරහා තමයි මේ වැඩ ටික සිද්ධ වෙන්නේ. ඔන්න පග්ගහිතදී. අන්නේ පග්ගහිතදී හරහා තමයි එතන ඇතිවන්නේ ප්‍රීති සම්පූර්ණ. ඔය සති සම්පූර්ණයෙන් හදලා දුන්න දැන් මාවත සති සම්පූර්ණයේ ඉස්සරහින් දෙන සිග්නල් එක දෙන හැම වෙලාවෙම. එනේ මේ කියන්නේ මේ සතියේටපත් වුණා වූ චිත්තක්ෂණය ගැන. මේ වෙලාවේ යයි එහෙනම් ධම්මජේ සම්බෝධියන්ගේ ගන්නවා මොකක්ද උනේ කියලා. එයා මේක හේතු බල ධාම වෙනන් එයා උඩ පරිණියන්නේ එයා කෑ ගන්නෑ. ප්‍රඥානින්ද්‍රිය කෑ ගන්නවා. ප්‍රඥානින්ද්‍රිය කියන්නේ මුලින් යන්නේ කෑ ගන්නගෙන මේක මේකයි යා නම් ගමු දෙන්නේ නැහැ. ධම්මජේ සම්බෝධියන්ගේ නම් ගමු දෙන්නේ නැහැ යා කියන මේක හේතු බල ධාම. එහෙනම් මේක මට අයිති එකක් නෙමෙයි ඕම යන්නේ. අන්න ඕම යන්නේ කියනවා තමයි වීර්යය දෙන්නේ මට දැන් කරන්න දෙයක් නැහැ. මම කළ යුතු කාර්ය කළ ඉවරයි. සතර සම්‍යක් ප්‍රදාන වීර්යය දැන් මගේ හරි. මගේ අකුසලයක් නෑ නේද? අලුතෙන් අකුසල ඇතිවන්නේ නෑ. කුසල තියෙනවා, තියෙනවා වැඩි. මොනවාද කුසල කියන්නේ මේ මාර්ගය තුළ මම ඉන්න ඉතාවුනද. අන්න එයා බාර දෙනවා ප්‍රීතිය. අන්න ඇතිවන්නා වූ ප්‍රීතිමත්. හැබැයි මේ ප්‍රීතිය කරගෙන අර කලින් කිව්වා වූ ප්‍රීතිය නෙවෙයි. මේක ඊට වඩා එහා ගියා වූ ප්‍රීතිය. හැබැයි මේ ප්‍රීතිය කියන්නේ අල්ලගන්න එක නෙමෙයි. මොකද මේ වැඩේ කිරීගෙන යනවා. එහෙනම් දැන් මොන්න මගේ සමසිත ඇති කර ගැනීම සඳහා මේ සද්දෙන් මට ගැටලුවකුත් නැත්නම් වේදනාවෙන් ගැටලුවකුත් නැත්නම් සිතුවිල්ලෙන් ගැටලුවකුත් නැත්නම් ආස්වාදයෙන් ගැටලුවකුත් නැත්නම් ප්‍රාස්වාදයෙන් ගැටලුවකුත් නැත්නම් මට කලින් තිබුණා වූ ඒවා ගැටලු වෙලා තිබුණේ මම අල්ලගෙන ඉන්න නිසාද නැත්නම් ඒවා තිබුණ නිසාද කියලා දැන් තමයි තේරෙන්නේ. මේ කලින් තිබුණ එකක්ද නැතිලා නෙමෙයි. මම බැලුවොත් ඒවා ආකාරයක් තියෙනවා. අනික මේ වෙලාවේ සමහර කෙනෙක් කියන්නේ මම ආස්වාද කළත් බලනවා. හැබැයි ඒත් මට ගන්න බැහැ. ඒතෝර දෙනවා ආස්වාද කියන්නේ මට කරන්න පුළුවන් කන්නේ නෙමෙයි. සමහර කෙනෙක් කියනවා මම බැලුව සතුට දෙනවා කියලා බලන්න. තියෙන වගේ තියෙනවා හැබැයි මට ගන්න බැහැ. ඔය මගේ තණ්හාව ප්‍රමාණිකවල ෂේඩ්. ඔය ඔක්කොම ඉන්නේ ළඟට තණ්හාව කියන තාක්කල් පවන්නේ. අන්න දැන් මට තේරෙනවා මගේ තණ්හාව කියලා. එහෙනම් අන්න පීතිය ඇතුළු අන්න පිට සම්පූර්ණ. එහෙනම් අන්න එතන තමයි සංසිඳීම කියලා කියන්නේ. දැන් මෙන්න එහෙනම් මේ මොහොත සියල්ල සංසිඳ තවුනර කෙරෙහිදී අන්න මම නිවනේ ඉන්න බව දැන් දන්නවා. හැබැයි තවමත් නිවන කියන වචනේ මේක දාගන්න බෑ. මොකද ඒක දාගන්න තව ටිකක් කල් යනවා. අන්න එතකොට ඇති වෙනවා තමන්ගේ සමාධිය. අන්නේ ඇතිවන්නා සමාධිය තමයි බුදු පියාණන් වහන්සේ මේ චිත්තානුපස්සනාවේ ඊළඟට ගෙනල්ලා දෙන්නා වූ තුන්වෙනි කොට. ඒකට සාකච්ඡා වෙන්නේ නැහැ. මොකද බඳලා තියෙන පිළිගල ප්‍රමාණය මොනවාද? ආවරණ පූජා කරලා තියෙන සම්මාන සිලෝකන ප්‍රමාණය මොනවාද මේ? ලාභ සත්කාර ප්‍රමාණය ප්‍රමාණවත් නැහැ විතර කියන්නේ. ඒ නිසා දෙකවල දෙකින් නැතේ. ඒ ටික අහගන්න නම් ආයෙ ඉන්න වෙනවා ඒ වගේ. ඒ නිසා හොඳට මතක තියාගන්න ඉක්මනට ඉවර කරගන්න ඉක්මනට මොනවා හරි වැඩි වැඩිම අරගෙන ඉන්න. නැත්නම් මේ තාතා ඉන්නේ ඒක. ඔය ඉතිරි එක විදිහම යන්නේ නැහැ. දැන් ආම්දාවට ඔක්කොම ඉවර කරගෙන ගියා නම් වැඩි ඉවර කරගන්න පුළුවන්. ඔන්න ඔතන තමයි අපි දැන් ඊට පස්සේ තියෙන්නේ. ඔන්න දැන් අපි චිත්තානුපස්සනාවේ කොටස් දෙකක් ආවා. මම දන්නේ තියෙනවද කියලා මේවා. හැබැයි මේ පින්නතුන් නොවින් දේව මේක ඇතුලේ නැහැ.
විඳ උදාහරණ තමයි මේ ආන්දුව දේශනා කළේ. ඒක හොඳට තේරුම් කරගන්න, අවබෝධ කරගන්න. එහෙමනම් මේවා පොතින් බලලා දැනගන්න පුළුවන් කියලා නැවතත් සමම අවබෝධ කරගන්න. කොයි පොතේද මේ විස්තර මේ විදිහට කියනවා, කොයි පොතේද මේවා කියන්නේ. මේවා නැවතත් මේ පිළිබඳව වැරදිලාවක් නෑ පොත්වල කියන්නේ යන උත්සාහ කරන්නේ. ධර්ම දේශනාවක් විදිහට මේ විදිහට කමන්නේ. හැබැයි පොත්වල නිර්වචනය කරන්නේ මේ කාරකයි මේ කාරකයි කියලා මම නිර්වචනය දීගෙන යන්න එපා. මේ වෙලාවේදී මේ හටගත්තේ මේ හාමුදුරනේ කාය විඥාන. ඒක ධර්මතාවය. කොහේ කියලාද මේ හාමුදුරන් දන්නේ නැහැ. දැන් තමයි හාමුදුරනේ මේවා මේ විශ්ලේෂණය තිබුණේ කියන්නේ. මේවා මේ හාමුදුරනේ දේවල් නෙමෙයි. මේ හාමුදුර දේශනා කරපු දේවල් නෙමෙයි. මේක වෙච්ච දෙයක්. ඒක තමයි ඉස්පල්දාන කියන්නේ. ඒ තමයි පංච උපාදාන ස්කන්ධය කියලා කියන්නේ. අන්න අපි දැන් ඊට පස්සේ මේකෙන් ගත ගන්න වෙන්නේ පංච උපාදාන ස්කන්ධයට. පංච උපාදාන ස්කන්ධයට ගත ගන්න නම් මේ ටික මේ පිළිතුර උතට ධාරණය වෙන්න ඕන. මේ ඇහුවා වූ බණත් එනසම් මේ අහුණා වූ බණත් මේවා නැවත නැවත ධාරණය කර ගැනීමත් ඒ ධාරණය කර ගැනීම හරහා නැවත නැවත මානසිකාරයේ ගැනීමත් හරහා මේ පිළිතුරුගේ මේ නින්නා වූ දැල්ල පිළින්නා වූ ප්‍රඥා මට්ටම් වර්ධනය වෙන්නේ නැත්නම් මීලා කොටුනේ පිළිතුරු තේරෙන්නේ නැතු වෙනවා. මෙතෙක් කාලේ ඒවා වගේ තමයි. ඒ නිසා මේකෙන් එහාට යනකොට මේකතලා මේ ගැඹුරු වෙන කෙනේ දැන් දැනගන්න. සමාධිය කියලා කියන්නේ මේ පිළිතුරු මේ හිතාවේ කියව එක නෙමෙයි සමාධිය කියලා බුදු පියාණන් වහන්සේ කෙනෙක් බුද්ධෝත්පාද කාලයකදී අවබෝධ කරගන්නවා. මේ චිත්තක්ෂණේ මේ මොහොතේ මේ බණ කොච්චර වුණත් තවමත් මේ පිළිතුරුගේ 99.99කට සමාධියක හිතාවේ ඉන්නේ වෙනවද? එහෙම කේකීදී මේ සමාධිය කියලා. නෑ සමාධියේ ඉන්නා වූ මේ මාර්ගය පිළිබඳව දැනගෙන ඉන්නවා ඔන්න තමන්ගේ සත්‍විස් පොත්පාක්ෂික ධර්මතාවයන් කොහොමද වැඩින්නේ කියන එක දැන් මේ පිළිතුරු දැනගන්න පුළුවන් වෙනවා කියන එක. ඒ සඳහා තමයි මේක අපි ඉදිරිපත් කරගෙන තියෙනවා යෝනිසෝ මනසිකාරයේ තුන කියලා කියන්නේ. මේ විදිහට මේ ඊපෙදරනේ අපි දැන් මම කියන්නේ මාර්ග දෙයක් වෙනවා ඔබ ඉදිරිපත් කරේ. එහෙනම් අන්නේ යෝනිසෝ මනසිකාරයේ තුන්වෙනි එකේ තමයි දැන් වැඩගත්ම කොට තියෙන කියන එක මේ පිළිතුරු අවබෝධ වෙනවා. මුලින් ඉඳලා මෙයාගේ ආරම්භ කියලා දෙනවා කියලා ඇත්තේ කියුණා නම් යෝනිසෝ මනසිකාරය ගැනම තමයි. මේ කියුනේ මේ ප්‍රමෝදයේ කියන එකත් මේ යෝනිසෝ මනසිකාරයම තමයි. මේ සියල්ල තමන් මනසිකාරයේ දාපු ප්‍රමාණයටයි තමන්ට අවබෝධුනේ කියලා තමන් දැනගන්නේ. මම මනසිකාරයේ ධර්මවල දාපු ප්‍රමාණයට මට අවබෝධුනාද මනසිකාරය නොදැනගොත්ද ඒ ටික මට අවබෝධුනේ එතෙන්ද තමයි ප්‍රමාදය කියන්නේ. තමන්ගේ සතිය පිහිටවන යන්නේ චිත්තක්ෂණයක බලන්නේ සතිය පිහිටීමට හේතු උනේ මේ යෝනිසෝ මනසිකාරය නෙමෙයි. අන්න යෝනිසෝ මනසිකාරයේ ප්‍රමාණවත් වෙච්ච ධර්මයට ප්‍රමාණවත් වෙනවා කියන දෙකක් තියෙනවා. එකක් තමයි ඒකේ ප්‍රමාණවත් තොරතුරු ධර්ම කාර්ය ඇතුළත් වෙන්නේ. දෙවෙනි එක තමයි ප්‍රමාණවත් වාර ගණනක් ඒ වැඩේ කියන්නේ. නේද? එක ධර්ම කරුණක් ලක්ෂ වාරයක් ජීවත් කළා හරියන්නේ නැහැ යන්ත්‍ර ජීවත් කරනවා. සියලු ධර්ම කරුණු එකපාරක් කියලා හරියන්නේ දෙපාරක් තුන්පාරක් කියලා හරියන්නේ. ඒවා නැවත නැවත මේ ධර්ම කරුණු සියල්ල සමාන්ත මෙනෙහි වෙනවනේ එකක් අනාත්මයක් පිළිබඳව ඒක මට කරන්න පුළුවන් කන්නේ නෙමෙයි. එතන ඒකයි අවබෝධ කරගන්න. මට ධර්ම කරුණක් මෙනෙහි වෙනවා නම් ඒ මෙනෙහි වෙන්නේ අනාත්මයෙන් ඒකට අනුගත වෙලා ඒ වැඩේ ඒ විලාවේ කෙරෙන හැටි. ඒකට මම ඉන්නේ වැසිකිළියද මම ඉන්නේ කුස්සියද මගේ අතේ තියෙන බක්තිලානද මගේ ඉස්සරහා අම්ම මැරුවද ඉන්නේ එහෙම නැත්නම් මගේ ඉස්සරහා දීගිනි යනවා කියන එක මට අදාළ නැහැ අන්න ඔකටයි සතිය කියන්නේ ධර්ම කරුණක් තමල් ළඟට එනවා නම් එන වෙලාවේදී ඒ ධර්ම කරුණක් විදිහට මට දැනගන්න පුළුවන් ධර්ම කරුණ කියලා කියනකොට මේ බුදුහාමුදුරුවෝ ධර්මයේ නෙමෙයි ඒකයි මේ ධර්මයේ මහා සාගරයට ලොකුයි කියලා කියන්නේ නැතුව මේ බුදුහාමුදුරුවෝ අසුවා කරලා කියන එමත්තා මේ අපි කියනවා සූත්‍ර පිටකේ නැත්නම් ත්‍රිපිටකයේ තිබෙනා වගේ මේ ධර්ම කරුණ. මගේ ඉස්සරහට මොන චිත්තක්ෂණයක් හරි ආවනම් චිත්තක්ෂණේ කීයේ ධර්මතාවය. එහෙනම් ඒ වෙලාවේදී ඒ ධර්මතාවයට මම දෙන්නේ. ඒකයි හේතුඵල ධර්ම. ඒක ඒ වෙලාවේදී ඒක දෙන්න දුන්නා නම් අන්න ඒ තමයි යෝනිසමස්කාරය. වෙනවා වෙනදී දන්නවා දැනගෙන ඒක කෙරෙනවා කියන දිහාම බලාගෙන ඉන්නේ. එහෙනම් ඒ වෙලාවේදී ඒක දැනෙන්න ගන්න කියන තමයි භවය ආදාගත්තේ චේතනා කරේ. එයාට අර ධර්මතාවයෙන් යහක් පයින් හැටක් ගන්න. මම ඒ නිසා ධර්මතාවය විදිහලා ඉන්නවා ඒක වුණාට පස්සේ අන්න තුනේ යෝනිසමස්කාරය. ඒක නිතරම 1 2 3 1 2 3 මේක මාර්ගය.
ඒක දෙක තුන කියලා එකක් නෑ. එකෙන් දෙක ආයි එතන තමයි. හොඳ නැවත නැවත මනසිකාරය කරනකොට මට මනසිකාරය නතර කරන්න එකක් වෙනවා. ආපිලාවේදී මනසිකාරය නතර කරනවා. ඒ තමයි අර පළවෙනි භාගයෙන් ඉන්නවා කියන එක. ආයි ඉවරෙච්ච ඇරිය ආයි මනසිකාරය කරන්න එකක් වෙනවා. අන්න මනසිකාරය කරනවා මොකද්ද සිද්ධ අන්න ආයි ඒක නතර කරනවා. උන් ඔය විදිහට මේ ධර්මතාවයන් මතුවේ ධර්මතාවය පිළිගන්න ගම්පිරියන්නේ. එතකොට මේ ඇතිතුණු වේදනාව පිළිගන්න මට තේරෙන්නේ. මෑවැයිනි අම්මයි කියලා මට තේරෙනවා. ධර්මතාවයේ දෙයක් කියලා තමයි තේරෙනවා. මේ ඊගාවි ජී කියලා තේරෙනවා. මේක පිළිගන්නවා කියලා තේරෙනවා. මේ මගේ ජී කියලා තේරෙනවා. නෑ. එහෙනම් මේ කින්දර කියලා කිව්වෙත් මේ හැදෙක්කව මේ චක්කු විඥානේ පමණයි මේ දකින්නකොට මේක නැතුණයි කියන්නේ. අන්න අභ්‍යන්තරයේ තමන්ගේ වැඩ කරන්නා ක්‍රියාවලිය. ඒක තමයි ප්‍රමෝදය ආරා තමන් ඉස්සරහට අරගෙන. මේ සියල්ල චිත්‍යාරා සිද්ධවන්නා ක්‍රියාවලියක් කියන එක තමයි මේ යෝනිසමන් කියලා කියන්නේ. අන්න චිත්තයේ සරණෝලදී පාලනය කරගත්ත නම් අන්නාර කුරුමීම මේකකට ගහලා අනේයා දපඩ දාලා ඉන්න. දපඩ දාලා ඉන්න බව මම දන්නවා. දපඩ දාන්නයි කියන්නේ චේතනාවෙන් ඉන්නේ. ඒ බව මම දන්නවනේ එතනදී ඒවල අන්න ඒ බව දන්නවයි කියලා කියන්නේ අපතිය දපඩ දාලා හිතියයි කියලා කියන්නේ සතිය. සතිය ආදී මාර්ගෙට දැනගෙන ඉන්න ඉතරයි අන්තිමට. ඕක තමයි අපි ළඟට ඉන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපේ කාලය වේලාව අරගෙන තියෙනවා මම කියන පැයකට කොහොම කාලයක් මේ අවස්ථාවේ ඊට වඩා මේ අනුශාසනාව දී කරන්නේ මම හිතන තේරුනේ නැහැ කියලා දුන්නේ සම්පූර්ණ ප්‍රායක තමන්ගේ අධ්‍යයනය නිසා මේක තේරුම් ගන්න අමාරුතාවුත් නැහැ. හැබැයි ඕකෝ විදිහට අනුගත කරලා ඉඳලා ඊළඟ සාකච්ඡාවේදී ඇවිල්ලා කියනවා අනේ හම්දුනේ හරි අද නම් මම දැනගත්තා මගේ කොහොමද යතුණා. වචන කතා කරනකොට හම්දුනේ මොකද්ද මේ කියනවද? හොඳට තේරුණා ප්‍රමෝදය තුනයි කියලා කියන්නේ තමන් අත්විඳිනේ තමයි අතරක් ප්‍රකාශ වෙන්නේ. ඒක තමයි සුමින් මනසිකාරයේදී බලන්නේ. සුමින් මනසිකාරයේදී බලනවා මොකද්ද මට අත්ුනේ මොකද්ද වාර්තා වෙලා තියෙන්නේ මොනවද වාර්තාවේ වාර්තාවේ මුකුත් නැත්තම් අන්න නිවන් දැකලා. වාර්තාවේ එකක් හෝ තියෙනවා නිවන් දැකලා නැහැ. වාර්තාව බ්ලැන්ක් කරන්න. වාර්තාව කියන්නේ මොකද්ද මේ? චිත්තය. වාර්තා වෙන්නේ කවුද? එයා තමයි දෙන්නේ. එහෙනම් ඒක බ්ලැන්ක් වෙන්න ඕන. ඒක බ්ලැන්ක් වෙච්ච වෙලාව තමයි නැති වෙන්නේ. රීච් වෙනවා සම්පූර්ණ. අන්න ඔය ටික තමයි මේ පිළිතුරු නොතලිය අවබෝධ කරගන්න ඕන. මම ඉස්සරහ මේක මේ ඉන්න පිළිතුරුන්ට අවබෝධ කරගන්න බැරි නෑ මොකද ඒක අවබෝධ කරගන්න පුළුවන් මට්ටමේ ඉන්නා වූ විචාර සම්පතේ ඉන්න නිසා මේ අපේ තාක්ෂණයේ ආරාමයක සම්බන්ධ වෙන පිළිතුරු අපි වැඩි ඉස්සරලා ඉන්නේ සමානායකයේ ඒගොල්ලෝ දෙන්නා වූ වචනේ හරහා සමහර පිළිතුරු යම්යම් මට්ටමකට ආපුවා ඉන්නවා. ඒකට මම හිතන නිසා මේක අවබෝධ කරගන්න පුළුවන් වෙයි. වෙන්නේ අවබෝධයේ තියෙන නැවතනාද මානසිකාරයේ කියන දුර තමයි. ඒ නැවතනාද මානසිකාරයේ තියෙන ආරා මේ පිළිතුරු තමන්ගේ ඉදිරියේදී මේ ධර්මානුගමන ප්‍රදාව මේක වඩා තමන්ට සෑයීම වේලපත් වෙනවා. ඒකෙන් අදහස් දෙන්නා මෙතෙක් සෑයීමපත්ුනේ නැහැ කියලා. නමුත් මේ පිළිතුරු සාමාන්‍ය පුතග්ජන ලෝකයේ සම්මුතිය තුල මේ යම් දේවල් හොයන නිසා මේ වෙලාවවල මේ සම්මුතිය තුල තමන්ට වඩා ඉදිරියට ආවයි කියන අවබෝධයක් තියෙනවා. අභ්‍යන්තර අවබෝධය වඩා ඒක වැඩගත් වෙන තවමත් තියෙනවා. මොකද තමන් තෝරනාට පස්සේ තමයි අභ්‍යන්තර අවබෝධයට වැඩිචාරක් කියන්නේ උඩපැත්තට අදුතනක්. එතකන් උඩපැත්තට වැඩි බලයක් තමයි දෙන්නේ. නිසා තවමත් මේ පිළිතුරු ඉන්නේ මේ මට්ටම නිසා ඒ තමයි මේ කරන්නා වූ භාවනා කටයුතු සහ අනිකුත් ධර්මානුගමන ප්‍රතිපදාවලින් තම තමන්ගේ අවබෝධමත්කම තවත් වේගයෙන් කරා වඩාවීමට මේ පිළිතුරු වීම ප්‍රඥාව වර්ධනය වේවා තම තමන්ගේ මේ භවයේදීම නිර්වාණය සාර්ථක කර ගැනීමට ඒ ප්‍රඥාවම ප්‍රමාණවත් වේවා කියලා අපි සාදුකාරයක් කරමු. සියලු දෙනාටම කෙරුවන් සරණයි. දේවාලි යෝගී නිර්වාණ අවබෝධය කියලා ප්‍රඥාවම සාක්ෂාත් වේවා. Okay.